අද අපි ආවේ ඉදිකිරීම් ක්ෂේත්‍රයේ වැඩ කරන්න කැමති ඔයාලා වෙනුවෙන්ම සුවිශේෂී පණිවිඩයක් අරගෙන. එන්න යමු අපිත් එක්ක. රුමේනියාවේ ඉදිකිරීම් ක්ෂේත්‍රයේ පස්වෙනි කණ්ඩායම සඳහා සම්මුඛ පරීක්ෂණ පෙබරවාරි 24 වැනි දින ගල්ෆ් ගේට් අප ආයතනයේදී පැවැත්වෙනවා. ඔව්, මේ විශේෂ සම්මුඛ පරීක්ෂණය පවත්වන්නේ රුමේනියාවේ සුප්‍රසිද්ධ ආයතනයක් විසින් ඉදිකිරීම් ක්ෂේත්‍රයට 300ක අධික පිරිසක් බඳවා ගැනීම සඳහායි. ඔයා වයස අවුරුදු 21ත් 48ත් අතර ඉලෙක්ට්‍රීෂියන් කෙනෙක්ද? ෂටරින් කාපෙන්ටර් කෙනෙක්ද? වෙල්ඩර් කෙනෙක්ද? කන්ස්ට්‍රක්ෂන් හෙල්පර් කෙනෙක්ද? කොන්ක්‍රීට් වර්කර් කෙනෙක්ද? ප්ලාස්ටර් කෙනෙක්ද? ඒ වගේම ප්ලම්බර් කෙනෙක් නම් පෙබරවාරි 24 පැවැත්වෙන මේ විශේෂ සම්මුඛ පරීක්ෂණයට සමත් වෙලා ඔයාගේ ඔෆර් ලෙටර් එකත් එදිනම ලබා ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි, ඔයාට ෆුඩ් ඇකොමඩේෂන් මෙඩිකල් එක්ක ලක්ෂ 2කට වඩා වැඩි වැටුපක් ලබා ගන්නත් පුළුවන්. මේ සම්මුඛ පරීක්ෂණය ගැන ඔයාලට තවත් විශේෂ දෙයක් මතක් කරන්න කැමතියි. දෙසැම්බර් මාසයේ මේ සම්මුඛ පරීක්ෂණය සමත් වුණ අයගේ වර්ක් පර්මිට් එක මේ වන විටත් ලැබී අවසන්. මේ විශේෂ සම්මුඛ පරීක්ෂණය ගැන වැඩි විස්තර දැනගන්න දැන්ම කතා කරන්න ගල්ෆ් ගේට් අපිට. 077 41 41 444 077 1 355 355.